මං ඉතින් මෙව්වා කියලා මට මොනා කරයිද දන්නේ නැහැ ඉස්සරහට. කියලා දානවා. ඉතින් ආයෙ මෙහෙට බණවලට කියන එක්කුත් නෑ. වැඩිපුරම සීනිගම ගිහින් මිනිස්සු මොකද්ද කරන්නේ? සෙත් පතනවද? ඇඹරියම්ම කියලා කියනව නේද? කියනවනේ කකුල් කැඩියන් කියලා කියන්නේ නැද්ද? කොරවයන් කියලා පණ්ඩු ගැට ගහන. කාටද? මේ පැති වලත් එහෙමද නෑ? පොඩි හරි හොරකමක් වුණොත් මොකද කරන්නේ? වෙනසනේ පතනවනේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. මැරෙන්න කලින් ජීවිතෙන් නතර කරන්න ඕන එකක් තමයි හොඳට මතක තියාගන්න. අනුන්ට වෛර කරන එක නවත්තන්න. මිනිස්සු අපිට කොච්චර දෙස් දෙවොල් තිබ්බත් මම මේ කියන එක හොඳට අහගන්න. අපිට එදිරිවාදිකම් කරපු මිනිස්සු ඇති නැද්ද? කකුලෙන් ඇදපු උදවිය නැද්ද? ඉස්කෝලේ යන කාලේ ඉඳන් හතුරුකම් කරපු මිනිස්සු නැද්ද? කසාද බැඳපු දා ඉඳන් කෙනෙහිලිකම් කරපු නැන්දම්මලා නැද්ද? ගෙදර ආපු දා ඉඳන් ගම රටත් එක්ක අප්පිරියා කරපු මිනිස්සු නැද්ද? රස්සාවත් එක්ක එපා කරපු යාළුවෝ නැද්ද? ජොබ් එකත් එක්ක එපා කරපු ආයතනයේ සමකාලීනව සේවකයෝ නැද්ද? ඔය ජීවිතේ අප්පිරිය වෙන තරමට අප්‍රසන්න මිනිස්සු හම් වෙලා ඇති. බොහොම කරුණාවෙන් දේශනා කරන් සත්පුරුෂ පින්නතුනි පොළු තියපු මිනිස්සු ඇති නැද්ද? නැත්ද සල්ලි ඉල්ලගෙන ආපහු දීපු මේ පැති වල එහෙම නැතුව ඇති මං කියන අනිත් පැති වල ඉල්ල ගත්තාම ටිකක් දෙනවා හොරයි. ඔය සමහරු ඉන්නවනේ කියනවනේ හාමුදුරුවනේ දුන්නොත් දෙන්නේ 500යි. ඇයි ඒ? ගන්න බැරි නම් දෙන්නේ 500යි. අරගෙන ඕන තරම් දෙන්න ඇත්. ඔය ඇත්තන්ගේ ජීවිතේට බොරු කියපු මිනිස්සු කොච්චර ඉන්නවද? රවට්ටපු මිනිස්සු කොච්චර ඉන්නවද? එකපාර නෙමේ දෙපාර රවට්ටපු මිනිස්සු කොච්චර ඉන්නවද? බොරු පොරොන්දු දීපු මිනිස්සු කොච්චර ඉන්නවද? අප්‍රසන්න කරපු මිනිස්සු කොච්චර ඉන්නවද? බුදුහාමුදුරුවෝ මොකද්ද උගන්වන්නේ? බුදුහාමුදුරුවෝ මොකද්ද කියන්නේ? ඒ මිනිස්සුන්ට අල්ප මාත්‍රයකින්වත් වෛර කරන්න එපා. ඒ මිනිස්සුන්ට අහිතක් පතන්න එපා. ඒ මිනිස්සුන්ට දෝෂයක් නගන්න එපා. ඇයි පින්නතුනි මෙහෙම ඕවා කරන්න එපා කියන්නේ? මෛත්‍රී කරන්න පුළුවන් එකම ආත්මෙ මොකද්ද? බල්ලොන්ට මෛත්‍රී කළ හැකිද? මෛත්‍රී වඩන්න පුළුවන් සතෙක් කියමු බලන්න. මොන සතාටද මෛත්‍රී වඩන්න පුළුවන්? මෛත්‍රී වඩනවා කියන්නේ මේ අමුතුවෙන් කරන එකක් එහෙම නෙමෙයි. මැරෙන්න කලින් මේ කැත ගති නවත්තලා මැරෙන්න ඕනේ. හේතුවක් තියෙනවා. සංසාරේ පින්නතුනේ හරි කාලෙකින් අපි මිනිස්සු වෙලා උපදින්නේ. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්න ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? කල්ප ගානක් යනකම් මිනිස්සු වෙලා උපදින එකක් නෑ. හේතුව අර බුදුහාමුදුරුවෝ දේශනා කරනව නේද ආනන්ද හාමුදුරුවන්ට? ආනන්ද මේ මහ පොළොවට නියපොත්ත ගහලා වැලි ටිකක් ගත්තාම ඕකේ රැඳෙන්නේ කොච්චරක්?. ඒ වගේ බොහොම පොඩි ප්‍රමාණයක් පින්වත්නි මිනිස්සු වෙලා උපදින්. කල්ප ගානක් යනකම් ආය අපි මිනිස්සු වෙලා උපදින එකක් නෑ. දැන් ප්‍රශ්නයක් තියෙනවා. මොකටද මිනිස්සු වෙලා උපදින්නේ? ගැටලුවක් තියෙනවා. මේක ඉතින් තේරෙන්නේ නෑ හොඳ. මට අද එනකොට කතා කරනවා පින්වතුනේ හෙට ලෝක සුදු සැරයටි දිනේ මං හිතන්නේ. හෙට. එක අපේ ඇස් පේන්නේ නැති තරුණයෙක් කතා කරලා කියනවා හාමුදුරුවනේ මිනිස්සුන්ට මේක ගිහින් අද කියන්න. දැන් මේ එනකොට කතා කරේ ඔය මේ බොහොම ළඟින් මේ ඇහැලියගොඩට එහායින් කතා කරේ. මිනිස්සුන්ට කිය ඇස් පේන මිනිස්සු හරි පින්වන්තයි. ඇස් පේන්නේ නැති මිනිස්සු පව්කාර.